सिद्धार्थ कुमार या गिहिके दर वास्य करन कोट सिद्धार्थ कुमार याट किस गहक्वत इदुनु मनुष्येक मुनगे हैं तिब्बे ने वेनम नगरेकट दाल तिबुने लेडवेन जरावट पत्तिन मिनिस्सु अहम्बेन तमाई चन्नत्ते के अनकोट सिद्धार्थ ट सतर पेरनिमित्ति मुनगे हैं चन्नगे अहल तमाई दनगाने चन्न अरत्तियन स्वभावे कुमक्त एक मम मीट पेर देखल नेति एका स्वामी एकट कियान्नी लेडवीम कियला एकट कियान्नी जरावट पत्वीम कियला एकट कियान्नी महलुवीम कियला ओकट कियान्नी मरणय कियला छन्न अपिट ओय देम वेनवाद कियला अहला दनगान्नी वेलावे ओव स्वामी अपिटत् मे दे वेनवा दैन बलमु मे बोसतानन् वहन्से ए टीक देखला गन्न तीरणय हरिम वेनस् अभी थी उपते तेरन दवसल वैटिक देखला अभी देवा की तीरने आवेनता एटिक देख पलवे निमहते बोसता नो हंसी हितन पतन विधि विनस्कर बलो सबे लोके सियल लोके सियल सत्व अंट तीर बलापुर बेलो मैं काम लोके बेलव काम संपत्ति भुक्ति विधीम इंह बलापुर अभी तीन मुखद पंच काम आस्वादय विंदने की बलापुर एहर विन मुकुटने एकदम मौलिक बलापुर दी अध्यापन लबण्य रख्याकण्य निवास व्यान वाहन सरीसरा न्याय अभी दरुमल हदल विवाह वेला कटित करा न्याय हेम देखिम अभी बलापुर इहलम गणे पंचकाम आस्वाद्या मुक्ति विधीम एक तम ही ने अभी तो दिमाउपिय गुरुवर वैडिटी ओकोम तालु कराने को हेटद बलाट इगन गण बेरिवनोद मनावे कुंबर कोटे बोला टीकन गरी उन्नो मना मुट्ट कर टोकू एन एन अरक दक्कन वगे दक्कने को आस्वादे नुलबीकिन भीति का पंच काम नुलबीकिन भीति का ना बुधहांतर देश ना कराने को सो आंडला महापार हिंगा के अवत कमकने ඔහුට හිඟා කනවා කියන එක බුද්ධ වංශයට අයිති කාරණාවක්. බුදුරජාණන් වහන්සේත් පිඩුසිඟා වැඩින්නේ. හැබැයි ඉල්ලලා ගන්නෙත් නෑ ලැබුණොත් පමණයි. එතකොට ඔන්න කල්පනා කරන්න එදත් අදත් සමාජයේ හැටි එහෙම. බෝසතාණන් වහන්සේ විමසලා බලන සමාජය. මිනිස්සු කැමැති ලෙඩ නොවි ජරාවටපත් නොවි මැරෙන්නේ නැතුව तमन कमति विधि पंच काम आस्वादे ऋषिसे भुक्ति विधीम मेक तमाय मिनी कमेत बोसदान हंसे कल्पना करनवा मे लोके लबन्नतीन इहलम पंच काम आस्वादे मेवेन कुट मम भुक्ति विधिनो मनुष्य लोके किसी वे कुट मेहर पंच काम आस्वादे विधिन्न चर महंसी उन्नत पुलवांकम लहलम गणे अग्रम विच पंचकामी उपरीम तन मनुष्य लोके लबण पुलवांग इहलम तन तुर्वेन सक्ति राज संपत्ति पेनी पेनी बोसतानन्नांसे कल्पना करो मेसियलु सेप संपत् भुक्ति विदिन मठ लेट नोवी इंट बेरीना जरावट पत नोवी इंट बेरीना मरने पत नोवी इंट बेरीना किसे नम मे मिनिस्सु मे पंच कामेन तमं बला पुरुत्वेन केमत्ति टुकर गान्न दे उन्न बोसता नरनां सिट देने नगान्नवा एही
कोई विधि हेट नाम मे सत्यो दुक्विंदला दुक्विंदला कोई तरं काम संपत्विंदा मे बलापुरुत्वेन मुखद दुख नैति करगिन सप विदिंट एक नाम मिदा कपेकट मे सत्यट मे क्रम वेदिं करन्न बै ओन्न एनम बोसतानन वहन्सिट मूलिक नुवनक केनो मुखद पंचकाम आस्वादेन लोक सत्यो बलापुरुत्वेन कैमेत्त कवदाकवत् इटुवेन्न हबै ताम चतुरार्य सत्य अवबोध करला नै गिही गेदरी निक्मेन्न प्रज्ञाव हदागत्ते एक देखला ओन्न बोसतानन वहन्से देखपु विधिय हबै ओबट ताम हितिला नैने पंचकामे कोच्चर विंदत् अपि बलापुरुत्वेन दे इष्ट वेन्ने नै कियला एनिसाने अपि ताम विंदने कराने एक अन्य अपि पराक तिराक नोपेने ना अनंते एक इंदल विंदने कराने सीमा वक्ने नमो मेन मेथेरिन बोसतान अन्वांसि गी गेदरिन निक्मेनो गी गेदरिन निक्मेने निकान्ने वे मे पंच कामेन बेरिनम मे मिनिस्सुंगे मे कैमेत्त दुख नैति कर गैनीमे कैमेत्त सिदु कर गन्न මේක හොයාගත්ත වෙන කවුරු හරි කොතන හරි ඉන්නවනම් මං යා හම්බ වෙලා අහගෙන දැනගෙන මේ සත්වයන් කෙරේ අනුකම්පා වෙන්නේ ක්‍රමවේදී කියා දෙන්න ඕන මෙහෙම ඉතන බෝසතාණන් වහන්සේ ගිහි ගෙදරින් නික්මෙනවා ගිහි ගෙදරින් නික්මලා ආලාර කාලාම ළඟට යනවා ඒ ආලාර කාලාම ළඟ රූපී ධ්‍යාන වඩනවා බෝසතාණන් වහන්සේට වැටහෙනවා මේක රූපී තලයක උපතක් හදනවා මිසක් මේක නෙවෙයි ගැලවීම. ඊළඟට යනවා උද්දකලාම පුත්‍ර ළඟට. උද්දකලාම පුත්‍ර ළඟට ගිහිල්ලා බලන බෝසතාණන් වහන්සේට තේරෙනවා අරූපී ධ්‍යාන නේව සංඥා නා සංඥායතන දක්වා වඩනවා. වඩලා බලනකොට තේරෙනවා මේක නෙවෙයි මාර්ගය. මේ මාර්ගය අරූපී ලෝකයක උපතක් හදනවා. බෝසතාණන් වහන්සේ ධ්‍යාන මාර්ගය අතාරිනවා. දැන් ඊළඟට බෝසතාණන් වහන්සේ ගවේෂණේ ඊළඟ කොටසට යොමු වෙනවා. ඊළඟ තැන බෝසතාණන් වහන්සේ අධික දුක් දෙන්න පටන් ගන්නවා. මනුස්ස ලෝකෙ මිනිහෙකුට ජීවිතය අතහැරලා දෙන්න පුළුවන් නම් දුකක් ඒ දුක උපරිමයට දෙනවා. ඒක තවත් බෝසතාණන් වහන්සේට හැර කිසිවෙකුට මනුස්ස ලෝකයේ දුක දෙන්න බෑ. මැරෙනවා ඊට කලින් ඒ උපරිමයට දුක දීලා දීලා මැරෙන්න ඔන්න මෙන්න වෙනකම් බලනවා බෝසතාණන් වහන්සේ දකිනවා මේ විදියට මලොත් නැවත උපත තියෙනවා මේ ක්‍රමය හරියන්නේ නැහැ ඔන්න බෝසතාණන් වහන්සේ නුවණින් කල්පනා කරනවා මේ දුක නැති කරන්නට सपे उपरीमेट गिहिल्लत बै पंचकामिनु बै मे दुख नतिकरंट उपेक्षावे उपरीमेट गिहिल्लत बै मे दुख नतिकरंट दुखे केरवलट गिहिल्लत बै दैन कल्पना करनकोट बोसतानन वहन्से बलनवा लोके अतुले दुख इक्मवंट ओय क्रम तुन हेर अनुगमने करंट क्रमेकुट नै මොනවා අනුගමනය කළත් එක්ක දුකට වැටෙනවා එක්ක සැපට වැටෙනවා එක්ක උපේක්ෂාවට වැටෙනවා එහෙනම් කල්පනා කරනවා ලෝකෙ කිසිම දෙයකින් නසන්ට බැරි මේ දුක හටගත්තේ කොහොමද ඒකට හේතුව කුමක්ද ප්‍රත්‍ය කුමක්ද කියලා හොයන්නේ දැන් මෙච්චරකන් දුක කාගේද තමන්ගේ සත්වයන්ගේ කරගෙන බැලුවේ සත්වයාගේ දුක නැති කරන්න තමයි මෙච්චරකන් උත්සාහවන්ත උනේ සත්වයාගේ දුක නැති කරගන්න සත්වයාට කරන්න පුළුවන් සියල්ල කරලා බැලුවා හරියන්නේ ඊළඟට බලනව එහෙමනම් නසන්න බැරි දුක සකස් වෙන්නේ කුමක් හේතු කරගෙනද අන්න එතකොට තමයි බෝසතාණන් වහන්සේගේ නුවණට වැටහෙන්නේ जाति पच्चया जरा मरणं शोक परिदेव दुख दोमनस पहयासा संभवन्ति जाति हेतु करगेन प्रत्यय करगेनाई मुखक वेन्नेद दुख सकस वेन्ने एतकोट दैन बलुवद जाति नैति करन्न विधिया
ජාතිය නැති කරන්න විදිහක් බැලුවේ නැහැ ඇයි දැන් නුවණ පහළ වෙලා තියෙන්නේ ජාතිය නැති කරන්න කියලා හිතාගෙන ආයි කරන්න තිබ්බත් ආයි මොනවා කරන්න තියෙන්නේ ආයෙත් කරන්න තියෙන්නේ අර ක්‍රම තුනෙන් එකක් අනුගමනය කරන එක දුක සැප උපේක්ෂා ඒ නිසා බලනවා ජාතිය නැති කරන්න නෙවෙයි දැන් බලන්නේ නැති කරන්න බැරි නම් මේ ජාතිය ඇති උනේ කොහොමද අන්න එතකොට නුවණට පහළ වෙනවා භවපච්චා ජාති ඊට පස්සේ භවේ නැති කරන්න බලන්නේ දැන් මොකද්ද කරන්නේ භවයට හේතු විමසනවා උපාදාන පච්චා භව දැන් උපාදානෙ නැති කරන්න හදනවද උපාදානෙට හේතුව බලනවා තණ්හා පච්චා උපාදාන තණ්හාව නැති කරන්න බලනවද දැන් නැහැ තණ්හාවට හේතුව විමසනවා බලනකොට තේරෙනවා මොකද්ද තණ්හාවට හේතුව වේදනා පච්චා තණ්හා වේදනාව නැති කරන්න හදන්නේ දැන් වේදනාවට හේතුව බලනවා පස්ස පච්චා වේදනා. තොර ස්පර්ශයට හේතුව බලනවා. එහෙම විමසනකොට තේරෙනවා සලායතන පච්චා පස්සෝ නේද? ඊට පස්සේ සලායතන වලට හේතුව බලනවා. හම්බෙනා නාම රූප පච්චා සලායතන. නාම රූපයට හේතුව බලනවා හම්බෙනා විඥාණය. විඥාණයට හේතුව බලනවා හම්බෙනා සංඛාරය. සංඛාරයට හේතුව බලනවා අවිද්‍යාව. බෝසතාණන්සේ තේරුම් ගන්නවා මෙතනින් එහාට දෙයක් නැහැ. අවිද්‍යාව කොතනද පවතින්නේ? අනිත් අංග 11ම මොකක් වෙනවා? සමුදය වෙන එක වෙනවාමයි. අවිද්‍යාව දුරු නොකරන තාක්කල් මොකද්ද? මේ පටිසම්පාදේ සමුදය දුරු කරන්න බෑ. පටිසම්පාදේ Nirodha සාක්ෂාත් කරන්න පුළුවන් කමක් නැහැ. එතකොට අපි කටපාඩම් කරේ පටිච්ච සමුප්පාදේ කොයි පැත්තේ ඉඳලාද? මුල ඉඳලාගට. නව බෝසතාණන් වහන්සේ කටපාඩම් කළාද ගත්තේ ප්‍රඥාවෙන් මේක මතු කරගත්තාද? මතු කරගත්තා. නමුත් අග ඉඳලා මුලට. ඒක තමයි ක්‍රමය. එතන ඉඳලා තමයි පටන් ගත්තේ. ලෝකයා ඉන්න තැන ඉඳලා තමයි පටන් ගත්තේ. නමුත් දැන් අවිද්‍යාව මොකක්ද?